Welcome to our channel. This is Kumar Singha Travel Guide. ඉතින් ගොඩාක් ආදරෙන් පිළිගන්නවා අපේ YouTube channel එකට. ඔයගොල්ලෝ දන්නවද අපි මේක දැන් කොහෙද යන්නේ කියලා? අපි මේ යන්නේ තිස්ස මහාරාමේ. ඉතින් මේක හැබැයි unplanned trip එකක්. මේක plan කරලා නෙමෙයි අපි යන්නේ. අපි දැන් ඔයගොල්ලන් ඉස්සෙල්ලා අඳුරලා දෙන්න එපායි. අපේ ෆැමිලි එකේ කට්ටිය තුන් දෙනා ඉන්නේ. මායි අම්මයි තාත්තයි. ඉතින් හැබැයි අද මේ ට්‍රිප් එකට තවත් එක්කෙනෙක් එකතු කරගන්නවා. ඉතින් අපේ අක්කා කෙනෙක්. එයාවත් අපි දාගෙන තමයි යන්නේ. ඉතින් හැබැයි මේක හදිස්සියේ එඩිට් කරන්න පටන් ගත්ත හින්දා කිසිම අදහසක් තිබ්බේ නැහැ මේ ව්ලොග් එකක් කරන්න ඕනි කියලා. ඉතින් ඔයගොල්ලන්ට අඩුපාඩු ගොඩක් දැක ගන්න පුළුවන් වෙයි. ඉතින් පස්සේ වෙන වීඩියෝ එකකින් ෆුල් එකක් දෙන්නම්. මේක දැන්ට නිකන් එඩිට් කරේ. ඉතින් මේක ඇත්තටම ලොකු ට්‍රිප් එකක් නෙමෙයි. ගොඩක් දවස් අපි මේ ට්‍රිප් එක ගියේ නැහැ. මේක හදිස්සියේ අපි ප්ලෑන් කරපු නැති ට්‍රිප් එකක් හින්දා ඉතින් 2 days වගේ තමයි අපිට ඉන්න පුළුවන් වුණේ. ඉතින් එච්චර දෙයක් නැහැ මේකේ. ඔන්න ඔහොම යන ගමන් අපිට මගදී හම්බුණා මේ වගේ ලස්සන විව් එකක්. ඉතින් ඇත්තට මේක හරිම ලස්සනයි. ඇත්තටම මේකේ විශේෂ කොකු ජාතියක් තමයි හිටියේ. ඒක ඒක හරිම ලස්සනයි. ඉතින් අපි ඕව බල බල තමයි ගියේ. ඊට පස්සේ අපි ගියා කැලේකට වගේ. එතන තිබ්බා මී වද, ඔය ඉන්නේ මම, ඉතින් ඔය ඉන්නේ මං කිව්වා අක්කා. ඉතින් අපි එහෙම තමයි ඔය වගේ අපිව පේන ෆොටෝස් ගත්තේ. ඒවා ගන්න බැරි වුණා. හැබැයි මේක නියම කැලයක්. අපි හිතුවේ අලියෙක් එයි කියලා. අපි අලින්ට තමයි ගොඩක් කැමති. අපේ අම්මා ගොඩක් අලින්ට කැමති. මෙතන අම්මා කියන දේ මම සත්‍ය මට දාන්න බැරි වුණා. ඉතින් අලි බලන්න කියලා තමයි ඉතින් කියන්න තියෙන්නේ. හැබැයි ඒක අලියෙක්වත් හම්බුනේ නැහැ අපිට. හැබැයි අපිට විශේෂ කෑමක් හම්බුණා පළු කියලා. මං ඒක කලින් කාලා තිබ්බේ නෑ. ඇත්තටම කිව්වොත් ඒක මම නම් කැමති නෑ කන්න. මොකද ඒක කටේ ඇලෙනවා. ඉතින් මං ඒකේ එකක් ෆොටෝ එකක් මං ඉස්සරහට ඔයගොල්ලන්ට පෙන්නන්නම්. ඔය තියෙන්නේ අපේ තාත්තා පළු අල්ලගෙන ඉන්නේ. ඉතින් ඒක චුටි ගෙඩි ජාතියක්. මේ තියෙන්නේ උදේට එහෙ විව් එක හරිම ලස්සනයි. ඉතින් ඔය ඉරි කෑලි ඉරි ඉරි වගේ පේන්නේ අලි එනවට ඒගොල්ලෝ ඒ කරන්ට් මේ වැල් ගහලා තියෙන්නේ එතන. ඉතින් ඇත්තටම so sorry මේ එහෙන් මෙහෙන් තමයි මේක වීඩියෝස් ටික මං ඔයගොල්ලන්ට කිව්වේ. මොකද මේ හරියට වීඩියෝ කරගත්තේ නැහැ එක පෙළට. ඉතින් ඊට පස්සේ අපි මේ වගේ ලස්සන තැනකට ගියා නාන්න. ඉතින් මෙතන හරිම ෂෝක්. ඉතින් මේක තමයි වීඩියෝ එක. Thanks for watching. ඉතින් අපිව subscribe කරලා දිගටම අපිත් එක්ක එකතු වෙන්න කියලා ආරාධනා කරනවා. ඉතින් මීට වඩා හොඳ vlogs අපි ඉස්සරහට දාන්නම්. මේක first vlog එකනේ. ඉතින් දිගටම එකතු වෙලා ඉන්න. Stay tuned. Bye bye.